දිනාට සුබම සුබ සන්ධ්‍යාවක් වේවා. කතා කළේ මතකද මොනවද කතා කළේ? මොනවද අන්තිමට කතා කළේ අපි? සැරසුම් කරන ක්‍රියාවලියේ පරිසර පරීක්ෂා. ඔව් පරිසර පරීක්ෂා. අපි කරනවා දුවා ඇනලිසිස් දෙකක් නේ. මොකක්ද ඇනලිසිස් දෙක? සොට් සහ Estel, mata kah? Taman teh dua tuh short teka? Laksi? Tahu mana? Ah, himba deh. Ani teman baru no. Ani tuh dalam sama ITT ini nonton mangen no panti aja. Hari. Apa yang pada deh mata? Ah, Dewi nih katanya. Apa paling ini karena kata kali? පළවෙනි කාරණේ කතා කරේ මොකද්ද පරිසර පරීක්ෂාවේදී අපි කිව්වා සැලසුම් කරන ක්‍රියාවලිය පළවෙනි එක පරිසර පරීක්ෂාව. ඒකෙදී අපි පරීක්ෂා දෙකක් ගන්න කිව්වා විශ්ලේෂණ දෙකක් සොට් ඇනලිසිස් එකයි ස්ටෙල් විග්‍රහයයි. දෙවෙනි එක නිස්ඨාව අරමුණු හා පරමාර්ථ. නිස්ඨාව අරමුණු හා පරමාර්ථ ස්ථාපිත කිරීම. නිස්ඨාව කියව විෂන් එක ආයතනයේ තියෙන්න ඕනේ දීර්ඝ කාලයේදී ආයතනය ලඟ වෙන්න කැමති තැන. දීර්ඝ කාලයේදී ආයතනය ලඟ වෙන්න කැමති තැන තියෙන. ආ විෂන් එක මම කෝ ඔයාලට විෂන් එකක් හදාගන්න. එයි මේ විෂන් එකක් හදා ගැනීම වැදගත්කම මොකක්ද? ඔයාලා මාත් එක්ක කතා කරන්න පුතේ. මේක හරි ලස්සන මාතෘකාවක්. ඇත්තටම මැනේජ්මන්ට් කෝ කළමනාකරණය කියන්නේ ඕන පුද්ගලෙක් ඉස්සරහට ගෙනියන එක. ඇයි පුතේ අපිට විෂන් එකක් ඕනි? ඇනිත්‍ය. ඇයි විෂන් එකක් ඕනි අපිට? දැන් අපි හිතමු මෙහෙම. දැන් අද ඔයාලා 2022 මෙතන. මෙතන මේ ඔයාලගේ අපේක්ෂාවක් තියෙනවා 24 මෙන්න මෙතනට යන්න. ඔයාලා මෙන්න මෙතන තීරණය කර ගන්නවා. මෙන්න මෙතන තමයි ඔයාලගේ අපේක්ෂාව. විෂන් එක කියන්නේ අපේක්ෂාව. දීර්ඝ කාලයකදී ලං වෙන්න කැමති තැන. එතන ඔයාල මෙහෙම හදාගත්තොත් යන්න ඕනි පාර මොකද්ද මේක ඒ ලෙවල් කියන්නකො මෙන්න 23 අගෝස්තු අගෝස්තු ඔයාල දන්න මෙන්න මේ වගේ රෝඩ් එකක යන්න ඕනි මේ විදිහට වැඩ කරගෙන ගියොත් මෙහෙම යන්න පුළුවන් මේටි කරන ළමෙක් මොකද වෙන්නේ මෙහෙම යනවා මෙහෙම ගියාම අන්තිම මාස 6 ඉතරට ඔයා කොහෙද ඉන්නේ ඉන්නෝනි තරන උඩින් ඉන්නවා නිතරම උඩින් යන්නේ මම මේ කියන එක සාදා මේ හරිද වැරදිද සලක්සි හරි එහෙම නේද දැන් ඔයාලා පන්ති වලට ගියාම ඔයාලා දන්න ඔයාලා උඩින් ඉන්නේ අනිත් අයට වඩා අර කිවි කම්මැලි කියලා ගිහිල්ලා කරන්න දෙයක් නැති තරම් ඒතර ඔයාලට පුළුවන් හරි ඉක්මනට දැන් ඊට මෙහා වුණත් ලියන්න පුළුවන් දැන් මෙහෙම වුණාට බොහෝ පන්ති වල යන්නේ කොහමද? කොහොම යන්නේ? දැන් අවුරුද්දක් ගිහිල්ලත් මොනවද තියෙන්නේ? පන්ති පටන් අරන් අවුරුද්දක් කරන මේ අප්‍රේල් වලද? දැන් මොනවද තියෙන්නේ? account වල මොනවද තියෙන්නේ කියනකො? හතරවෙනි පාඩුව කියන්නේ දිට්ඨි තරංග මූලික තරංග පොද්ද. මූලික සටහන. ආ මූලික සටහන් පොද්ද. පාඩම් කීයක් තියෙනවද ඔක්කොම? පාඩම් කීයක් තියෙනවද ඔක්කොම? ඈ දන්නේ නැද්ද? නිත්මි පාඩම් කීයක් තියෙනවද? නිත්මි මතක නෑ සර්. අය ඔයාලට පන්ති වලින් දුන්නේ නැද්ද? මෙන්න මේවා මේවා පාඩම් මෙච්චර දිනා කියලා මේ විෂය නිර්දේශ දුන්නේ නැද්ද මුලදී? සුලක්ෂි? නෑ සර්. දුන්නේ නෑනේ. දැන් පාඩම් කොහොම කඩලා තියෙනවද දන්නේ නැහැ ඔයාලගේ. ඉස්කෝල කියලා දැන් මෙන්න මේ වගේ යන්න ඕනේ ලෙවල් එකකට වඩා අඩුවෙන් ගියා මොකද වෙන්නේ? මොකද වෙන්නේ එහෙම වුණාම? මෙත්ටි කියන්නකො අවසාන කාල පරිච්ඡේදයේදී මොකද වෙන්නේ? වැඩ වැඩි වෙනවා.
වැඩ වැඩි වෙන මෙන්න මේ වගේ යන්න වෙනවා අන්න බලන්න පුතේ අපි විෂන් කියලා කියන්නේ අපි හදා ගන්නවා අපි අවුරුදු ගණනාවකට පස්සේ ඉන්න ඕනි තැන හදාගත්තම ඔයාලට සැලසුම් කරන්න පුළුවන් දැන් මේක මාස 24කට හැදුවොත් 24ක් නේ ඔයාලට 27ක් විතර තියෙනවා මේක කඩනවා 27කට මෙහෙම 27කට කඩනවා මම කඩලා ඒ කාල පරිච්ඡේදයේ අවසානයේ ඒ කාල පරිච්ඡේදයේ අවසානයේ ඉන්න ඕනි කොහෙද කියලා වට බලන්නේ නේ මේ තැන්වල ඉන්න ඕනි එහෙම ඉන්නේ නැහැ නම් මොකද වෙන්නේ ඔයාලා ඔයාලගේ ජයග්‍රහණය ඈත් කරනවා ඔයාලා ඔයාලගේ ජයග්‍රහණය ඈත් කරනවා හරිද ඒක අපි කියන්නේ දවසකට කළ යුතු ටිකක් ඒක හන්ද විෂන් එකක් කරන්නේ අපි යම් කාලයකට පස්සේ ඉන්න ඕනි තැන පෙන්නනවා එහෙම නම් අපිට පුළුවන් ප්ලෑන් එක හදාගන්න සැලසුම් හදාගන්න පුළුවන් මේ අපි මේ ජනවාරි වල මේ ටික කරනවා පෙබරවාරි වල මේ ටික මාර්තු මේ ටික දැන් අපිට දීලා තියෙනවා අපි රජයේ ආයතන වල අවුරුද්දේ බජට් එක ගත්තාම ඉස්සෙල්ලා එහෙම කළේ නැහැ දැන් මේ මේ දවස්වල මොන කොරෝනාව තිබ්බා මොන වසංගතය තිබ්බා දෙසැම්බර් 31 අවසන් වුණාට පස්සේ මේ පෙබරවාරි 28 වෙනකොට සෑම රාජ්‍ය ආයතනයක්ම ගිණුම් ඉදිරිපත් කරන්න ඕනේ දසමයක්වත් ආය දවසක්වත් පරක්කු කරන්න දැන් මේ ගිය අවුරුදු දවසම ගිය අවුරුද්දම කොරෝනා ඉත ඉස්සෙල්ලා අවුරුද්දම කොරෝනා හැබැයි අපි පෙබරවාරි 28 දීලා තියෙනවා ඒවා ප්‍රමාද කියලා නෑ හරි එතකොට දැන් මේ මේ ඉගෙන අපි කාලයක් දීලා තියෙනවා ඒ කාලය තුල කළේ ඒක හන්ද සැලසුම කියන්නේ අපි සැලසුම කියන්නේ අපි නිශ්චය නිස්ඨාව යම් කිසි කාලයකට පස්සේ ඉන්න ඕනි තැන හදනවා කියනවා ඒක අවශ්‍යයි ඒකට අවශ්‍ය පාලම මෙහෙවර මොකක්ද අපේ මෙහෙවර අපි මොකක්ද කළ යුත්තේ මේ සඳහා මෙහෙවර එතකොට දැන් සාමාන්‍යයෙන් ව්‍යාපාර පවතින්නේ මොනව මතද ව්‍යාපාර පවතින්නේ මොනව මතද පාරිභෝගික තෘප්තිය මත ඇල්මක් දක්වන අයගේ තෘප්තිය මත ඇල්මක් දක්වන අය සතුටුනේ නැත්නම් ආයතනයට ආයතනය පවතින්න පුළුවන්ද පවතින්න පුළුවන්ද එහෙමනම් අපින් වෙන්න ඕනේ මොකක්ද මෙහෙමර කියන්නේ ඒක තමයි අපින් මොකක්ද ඔබට විය යුත්තේ ඒ දේ ඉටු වෙනවද ඒක හඳුනා ගන්න ඕනේ මේ විෂන් එකට යන්න නම් ආයතනයක් මම මේ කියන්නේ ආ විෂන් එක මෙතන තියෙන්නේ මෙතෙන්ට යන්න මා මොකක්ද කළ යුත්තේ මගෙන් විය යුතු සේවාව මොකද්ද මගෙන් විය යුතු දේ මොකක්ද කියලා අපි හඳුනා ගන්න ඒ දේ කඩනවා කෑලි කෑලි වලට අන්න අපි කියන අරමුණු අරමුණු හා පරමාර්ථ මේවා නිශ්චය කරන්න ඕනේ අරමුණු හා පරමාර්ථ දැන් අපි හිතමු බැංකුවක් බැංකුවක් ඒගොල්ලන්ගේ විෂන් එක තියෙන අපි හිතමු මූල්‍ය ක්ෂේත්‍රයේ ප්‍රමුඛයා වීම මූල්‍ය ක්ෂේත්‍රයේ ප්‍රමුඛයා වීම එතකොට ඒගොල්ල හදන මූල්‍ය ක්ෂේත්‍රයේ ප්‍රමුඛයා වෙන්න අපෙන් මොනවද මහ ජනතාවට වෙන්න ඕන මහ ජනතාවට මොනවද වෙන්න ඕන ඒව හඳුනා ගන්න සේවාව කොහොමද අපි කරන්න කියලා එතකොට ඒවා එක් එක් කෑලි වලට කඩනවා ආ එක් එක් කාර්යයන් වලට කඩනවා අරමුණු හා පරමාර්ථ කියලා අපි කියනවා එකක් තමයි අපි තුන් තැන්පතු වල මෙන්න මේ වට්ටමක් තියාගන්න ඕනේ ණය මෙච්චර ප්‍රමාණයක් දෙන්න ඕනේ උගස් ණය මෙච්චර ප්‍රමාණයක් දෙන්න ඕනේ ස්ථාවර තැන්පතු මෙච්චර හදාගන්න ඕනේ වාර්ෂිකව මෙන්න මේ වගේ ඉලක්කයක් තියෙන්න ඕනේ ඒ ඉලක්කෙට මාසිකව මෙන්න මේ වගේ දේවල් කරන්න ඕනේ කියලා ඒගොල්ලෝ හදනවා එහෙම නැත්නම් එතනට යන්න එහෙම නැත්නම් යන්න දැන් අපි තුමු සබන් සමාගමක් කියලා සබන් නිෂ්පාදන සමාගමක් කියලා ඒගොල්ලෝ හදනවා වසරකට මෙන්න මෙච්චරයි මිලියන 400ක ටාගට් එක. ඒ මිලියන 400 කඩනවා කෑලි වලට. ජනවාරි වල කොච්චරද? පෙබරවාරි වල කොච්චරද? දැන් සබන් වාගියක් ගත්තොත් සමානයි පැතිරිලා තියෙන අලෙවිය සමානයි. රෙදි වාගිය ගත්තොත් මොකද වෙන්නේ? ඇඟලුම් වාගිය දේවල් ගත්තොත් මොකද වෙන්නේ? සමානද? නෑ සමාන නෑ. ඒවා අප්‍රේල් වල මාර්තු වග අප්‍රේල් වැඩි දෙසැම්බර් ජනවාරි වල වැඩි අනික කාලවල ආද එතන ඒගොල්ලෝ ඒ විදිහට හදා ගන්නවා දැන් ඔය එක්තරා
කුකුල් මස් නිෂ්පාදන සමාගමක් මට කියනවා ඒකේ විධායක නිලධාරියෙක්ට අපිත් එක්ක අපි ගෙන්වත් එක්ක විශ්යන්වල එතුමා කියනවා ඒගොල්ලන්ගේ තියෙනවා සීසන් එක මාස 7ක් ඕෆ් සීසන් තියෙන මාස 5ක් ඒගොල්ලෝ හඳුනගෙන තියෙනවා එතන ඒ විදිහට තමයි ඒගොල්ලන්ගේ වැඩ ටික plan කරන්නේ ඒක හන්දා සැලසුමක් අවශ්‍යයි වැරදිද එහෙනම් දෙවෙනි පියවර මොකද්ද නිස්ඨාව ආ අරමුණු ස්ථාපිත කරන්න ඕන නිස්ඨාව අරමුණු ආ පරමාර්ථ ස්ථාපිත කරන්න ඕනේ මේවා තීරණය කරගන්න ඕනේ එහෙම නැත්නම් ඒක පවතින අමාරුයි දෙක තුන්වෙනි එක පරිසර වෙනස්කම් පිළිබඳ සාධාරණ උපකල්පන ගොඩනැගීම ආයතනය හඳුනා ගන්න ඕනේ මොනවාද පරිසරේ වෙන්න පුළුවන් වෙනස්කම් ඒවා පිළිබඳ ඒ කියන්නේ අනාගතේ දකින්න ඕනේ කියන එක ඉදිරි අනාගතේ පරිසරේ වෙන්න පුළුවන් වෙනස්කම් මොනවාද පිළිබඳ සාධාරණ උපකල්පන තියෙන්න ඕනේ සාධාරණ උපකල්පන. ඒ කියන්නේ අනාගත කාලය දකින්න පුළුවන් කමක් තියෙනවා. ඒවා උපකල්පන හදාගන්න ඕනේ. එතන ඒකට පරිසර පරීක්ෂාවෙන් පුළුවන්. බාහිර පරිසරය පරීක්ෂා කරලා පුළුවන්. පරිසරය කොහොමද? අභ්‍යන්තර පරිසරයක වෙනස්කම් තියෙන්න පුළුවන්. සේවක හිඟය, අමුද්‍රව්‍ය හිඟය, යන්ත්‍ර සූත්‍ර සම්බන්ධයෙන් ඒ වගේ දේවල්. එතන ඒවා සම්බන්ධයෙන් ඒ උපකල්පන. එතන සාධාරණ උපකල්පනය ගොඩනගන්න අතීත අත්දැකීම් වැදගත් වෙනවා. අතීත අධ්‍යක්ෂින් වැදගත් වෙන මේ උපකල්පන ගොඩනගා ගන්න. එහෙම තියෙන්නේ මිල මට්ටම කොහොම හැසිරෙයිද, පොලි අනුපාත කොහොම හැසිරෙයිද, විනිමය අනුපාත කොයි වගේ හැසිරෙයිද කියලා හඳුනා ගන්න ශක්තියක් තියෙන්න ඕනේ. දැන් ඔය පහුගිය දවස්වල මට මතකයි එක ව්‍යාපාරිකයෙක් කියනවා මේ දවස්වල A4 ස්ටොක් කරගන්නවා කිව්වා. මම ඇයි? සර් ඉස්සරහට මිල යනවා කිව්වා. දැන් අද A4 පැකට් එකක් කීයද? 1200 මුඩ 1200 මුඩ මෙයා කිව්වා විතරයි මම ඔෆිස් එකට ගත්ත 740ක් දැන් 1200 බලන්න වෙනස ඒක නිසා මෙන්න මේ தত্ত্বය අපි හඳුනා ගන්න ඕනේ ආ අනාගත වෙනස්කම් පිළිබඳ සාධාරණ අවබෝධය සාධාරණ උපකල්පන දෙන මෙන්න මේවා මෙහිම වෙයි කියලා හරිද විකල්ප ගොඩනගා ගන්න ඕනේ මොනවාද විකල්ප කියන්නේ අපේ අරමුණු හා පරමාර්ථ ළඟා කර ගන්න තියෙන විවිධ ක්‍රම මොනවාද තියෙන ක්‍රම දැන් අපි හිතමු මේ අරමුණක් තමයි මේ අවුරුද්දේ අලෙවිය මිලියන 100ක් ඉක්මවා යාම එතන මේ සඳහා තියෙන විකල්ප ක්‍රම මොනවාද TV එකේ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාලා නිකන් හිටියලා හරියන්නේ නැහැ දැන් ඔය ගොඩාක් කම්පැනි කරන දේක් තමයි ඒගොල්ලෝ ඒජන්ට් හක්ලා හරහා අල්ල ගන්න හොඳ ඩීලර්ස් එහෙම නැත්නම් තොග වෙලෙන්ද අර කියන ඔයාලා මේ මෙන්න මේ ලිමිට් එක පෙන්නොත් එහෙම නැත්නම් මෙන්න මේ ටාගට් එක ඇචීව් කළොත් ඔයාලට මෙන්න මෙච්චර දෙයක් දෙනවා ටාගට් එක පෙන්නට පස්සේ දෙනවා රුපියල් ලක්ෂයක එහෙම නැත්නම් දෙනවා බැංකොක් යන ටුවර් එකක් දෙනවා දවස් 3ක් බැංකොක් ගිහිල්ලා එන්න දෙනවා ටුවර් එකක් එතකොට මොකද වෙන්නේ ඒගොල්ලෝ දැන් අපි දුමු සබන් කැටයක් කියලා සබන් කැටයක් ගන්න කඩේට ගියාට පස්සේ මුදලාලි තමයි කියන්නේ මේ මේක ගාලා බල මේක හොඳයි කෙලින්ම අවබෝධයක් නැතුව ගියත් කියලා අරක දෙනවා මං ගන්න මෙන්න මේමයි ඈ මං ගන්න මෙන්න මේ මොනවද සඳුන් සබන්මයි කියලා කියනවා හැබැයි එයාගේ මතය හදලා දෙන්න අමාරු වෙන කෙනෙක් ගියොත් දෙන්න පුළුවන් ඒත් එයා නිතර මොකද කරන්නේ ඒ වගේ ක්‍රම හදනවා හැදින්ද තමන්ගේ ප්‍රොෆිට් මාර්ජින් එක අඩු කරලා දෙනවා. දැන් අපි හිතමු දැන් සාමාන්‍ය අපි හાર્ඩ්වෙයාර් එකට ගිහලා අපි කියනවා අපිට ඕනේ ටැංකියක්. වතුර ටැංකියක්. ආ මිලිලීටර 1000ක වතුර ටැංකියක් අවශ්‍යයි. එතන ටැංකිය සාමාන්‍ය අපිට මේ කඩේ රුපියල් 20000යි කියලා. මුදලාලි මොකද කරන්නේ මේක 19000ට දෙනවා. ආ සාමාන්‍ය මුදලාලි අරන් තියන්නේ 19500යි. 19000ට දෙනවා. උපක්‍රමය ඒවෙන් තියෙන 50% විතර ලාභය
එතකොට මේකෙ මේ 200 අඩු වුණාට මේකෙන් එක ආවරණය වෙනවා. ඒ වගේම මේ කම්පැනි මෙයාට ටාගට් එකක් දීලා තිනවනේ ඒ ටාගට් එකටත් යනවා. ටාගට් එකටත් යනවා. එතකොට හම් වෙන මුදල මීට වඩා වැඩි දැන් සමහර තැනක මට කියනවා දැන් අපි හිතමු සිවිලින් සීට් කියලා. සිවිලින් සීට් 10000ක් වික්කොත් හම් වෙනවා 200ක් ෆ්‍රී හම් වෙනවා. නැත්නම් 10000ක් ෆ්‍රී හම් වෙනවා. එතකොට 11000ක්. මෙයා 11000න් බෙදලා මිල හදන්න. එතකොට ටාගට් එකට ගියාට පස්සේ පාරිභෝගිකයටත් වාසිය තමන්ගේ සේල් එකක් ඇති අර පැත්තෙන් හම් වෙන ටාගට් එකක් ඇති. අන්න ඒ වගේ විකල්ප හදා ගන්න. මොකද්ද තියෙන විකල්ප ක්‍රම? විකල්ප ක්‍රම මොනවාද තියෙන්නේ මගේ මේ ඉලක්කෙට ලං වෙන්න? දැන් ඔයාලත් ඒ වගේ හදන්න ඕනේ. දැන් සුලක්ෂි බැලුවද පහුගිය උසස් පෙළ සමාගම් අභ්‍යාස බැලුවද? ඔව් සර්. හදන්න පුළුවන්ද බැරිද? ටිකක් පුළුවන්. බැරි ගැළපිලි තියනවද? ඔව් අමාරුව තියෙනවා. මොන වගේ ගැළපිලි තියෙනවද? මතක නැහැ. දැන් සාමාන්‍යයෙන් දැන් අපි හිතමු උනන්දුවෙන් සාමාන්‍ය නිරන්තරයෙන් වැඩ කරන කෙනෙකුට පුළුවන් ඒ වගේ ගැළපිලි ගිහිල්ලා පන්ති ඉස්කෝලේ ටීචර්ගෙන් අහන්න පුළුවන්. පන්තියේ සර්ගෙන් අහන්න පුළුවන්. අපෙන් අහන්න පුළුවන්. මම කියන්නේ සුලක්ෂි උනන්දු වෙන්නේ නැහැ කියලා මම කියන්නේ නැහැ. උනන්දු වෙනවා. එහෙම අපි විකල්ප දේවල් හදනවා. දැන් එහෙම හැදුවොත් දැන් මේ ජීපෙට දිවරන 2021 විභාගෙනි 22 දී ලියන්න බැරිද? සුලක්ෂි අපි ඒ වගේ හැම හදාගෙන ගියොත් 22 දී ලියන්න බැරිද? පුළුවන්. අපිට විකල්ප අපි ක්‍රම හදා ගන්න. කොහොමද මංද මගේ කාර්යභාර ඉගෙන ගන්න. ඔබේ කාර්යභාර ඉගෙන ගන්න. ඔයාලා බලන්න ඕනේ මේ දැනුම මම එකතු කරගන්න මොකද කරන්නේ? YouTube වල කියලා වීඩියෝස් බලනවා. පොතපත කියවනවා. දැන් ඔය අපේ දිස්ත්‍රික් ලංකාවේම තුන්වෙනි ගත්තු ළමයා දැන් ජපුරේ ඉන්නේ. එයා දිස්ත්‍රික් එකේ හතරවෙනිය. එයා මට කියනවා දවසක් ඇවිල්ලා සර් අපේ කාලේ ලයිබ්‍රේරි මේ මැනේජ්මන්ට් පොත් එහෙම තිබ්බේ නැහැ කිව්වා. දැන් තියෙනවා කිව්වා. ඒතකොට එයා කොච්චර පොත් කියවන්නේ නැද්ද බලන්න. එයා පොතපත හොයාගෙන යනවා. දැන් සාමාන්‍යයෙන් පන්තියේ කියන උපකාරක පන්ති කියලා නේද සුලක්ෂි? ඔව් සර්. උපකාරක පන්ති. මේක උපකාරයක්. එතකොට අධ්‍යාපනයේ වැදගත්ම දේ තමයි ස්වයං අධ්‍යයනය. හේතුව මම මගේ මනසින් තමයි හොයන්නේ. මනස ඒකාත්මික යොදවලා තමයි හොයන්නේ. මොකද්ද මේකේ අර්ථය? ඒක හන්දා ස්වයං අධ්‍යයනය තමයි ගොඩක් වැදගත්. දැන් ඔයාලා අර මම සමාගම් ගණන් වල බැරි ගැළපිලි වාගයක් ගැන අහලා අපිත් මගෙන් අහගන්නවා කියලා. එතන හොඳටම මතක තියෙනයි ඔයාලා හදලා බැරි ඒවා අරන් ඉන්නේ. ඒක පිටන උපරිමයි. එතකොට විකල්ප දේවල් විකල්ප ක්‍රම හදා ගන්නවා අපි. මම මගේ ඉලක්කයට යන මම මොනවද කරන්න ඕන? එකිනෙක විකල්ප දේවල් අපි හඳුනාගෙන කරන්න ඕනේ. එතකොට තමයි අපිට සාර්ථකත්වයට යන්න ඕනේ. එතකොට ඒවා විකල්ප හඳුනාගෙන අපිට හැම එකක්ම කරන්න බැරි නම් අපි බලන්න මොකද්ද වඩාත් හොඳම විකල්ප. ව්‍යාපාරයකට හොඳම විකල්ප තියෙනවා 15ක් 20ක්. ඒකෙන් අපි කීපයක් තෝරා ගන්නවා. හොඳම විකල්පය විකල්ප කිහිපයක් විශ්ලේෂණය කරලා තෝරා ගන්නවා. එහෙම තෝරගන්නේ ඔක්කොම කරන්න බැරි නිසා. වැදගත් සැලසුම් කිරීමේදී මේක හරි වැදගත්. සැලසුම් කියන්නේ ඒක තමයි. එතකොට හොඳම සැලසුම කුමක්ද කියලා අපි තෝරා ගන්න ඕනේ. මොකක්ද හොඳම සැලැස්ම? මගේ අරමුණට, මගේ ඉලක්කයට, මගේ පරමාර්ථ ලං කරගන්න. එතෙන්දී වැදගත් පිරිවැය ප්‍රතිලාභ විශ්ලේෂණය. කොච්චර වියදමක් යනද, කොච්චර ප්‍රතිලාභයක් ලැබෙනවද, කොච්චර ලැබීමක් තියනද, කොච්චර වියදම් වෙනවද. ඒ වගේම දැන් ඒවා අවස්ථානුකූලව කොච්චරද, පවතින පරිසර තත්ත්වයන් අනුව, අනාගත තත්ත්වයන් අනුව, මිල මට්ටම අනුව, උද්ධමනය අනුව, කුලී අනුපාත අනුව යෝග්‍යද නැද්ද, ඒ සඳහා අනුගමනය කරන්න ඕන විවිධ ශිල්පකම මොනවාද කියලා අපි අධ්‍යයනයට ලක් කරන්න ඕන. ඇදෙද හය ක්‍රියාත්මක කිරීමට අවශ්‍ය උපකාරක සැලසුම් සකස් කිරීම. දැන් මේවා ක්‍රියාත්මක කරන්න ආයි වෙන වෙනම සැලසුම් හදන්න ඕනේ. ඇයි වෙන වෙනම සැලසුම් හදන්න ඕනේ? උපසැලසුම් හදන්න ඕනේ. යම් වැඩක් අපි හිතමු
ප්‍රධාන සැලැස්ම මේක කියලා. මේක තමයි ප්‍රධාන සැලැස්ම. මේකට ලං වෙන්න උපසැලසුම් තියෙන්න ඕනි මෙහෙ වගේ. හා තව පොඩි පොඩි සැලසුම් ගොඩක් තියෙන්න පුළුවන්. දැන් අපි හිතමු මෙහෙම දෙයක්. අවුරුදු උත්සවය සංවිධානය කරනවා කියන්නකො. එහෙනම් දැන් පුද්ගලෙක් වෙඩින් එකට සූදානම් වෙනවා. ඒකට සැලසුම් සකස් කරනවා. සැලසුම් සකස් කරනකොට කෙනෙකුට දැන් සකස් කරනකොට ඊට පස්සේ තියෙනවා මොනවාද? පින්තූර සම්බන්ධයෙන් ෆොටෝ ගන්න එක වීඩියෝ කරන එක අනම්මන ඒවට වෙන වෙනම කෙනෙකුට බාර දෙනවා. ඊට පස්සේ සැරසිලි වාගේ දේවල් ගෙදර කරනවා නะ. ඒ වගේ විවිධ කාර්යයන් වලට බෙදලා ඒවා වෙන වෙනම සැලසුම් කරනවා. උපසැලසුම් සකස් කරනවා. ප්‍රධාන සැලසුමට අනුසාංගික වශයෙන් ප්‍රධාන සැලසුමට අදාළ කාර්යයන් කරන්න පහසු වෙන්න උපසැලසුම් සකස් කරන්න ඕන. හරිද? එතකොට ඒවට ඒ උපසැලසුම් වලට අදාළ සම්පත් හොයා ගන්න ඕනි. පුද්ගලිය බඳවා ගන්න ඕනි. ඒගොල්ල පුරුදු කරන්න ඕනි. දැනුවත් කරන්න ඕනි. සංවේදනය කරන්න ඕනි. විවිධ විශේෂක සහායන් සහායන් අවශ්‍යයි නම් ඒ සහායන් ලබා ගන්න ඕනි. විවිධ දේවල් තියෙනවා. එතකොට අපි කියනවා ක්‍රියාත්මක කිරීමට අවශ්‍ය උපකාරක සැලසුම් සකස් කරන්න ඕනි. එහෙම නම් තමයි ඉස්සරහට වැඩ දෙක කරගෙන යන්න අහසු වෙන්න ඕනි. හත ක්‍රියාත්මක කිරීම. දැන් ඔක්කොම හදලා ඉවරයි ප්‍රධාන සැලසුම, උපසැලසුම්, ප්‍රකාරක සැලසුම් ඒවා ක්‍රියාත්මක කරනවා. මෙහෙයුම් ක්‍රියාත්මක කරනවා. ඊට පස්සේ අවශ්‍ය කණ්ඩායම් වලට මඟ පෙන්වනවා. ක්‍රියාවලිය ඇගීමට ලක් කරනවා. ඇගීමට ලක් කළ අඩුපාඩු දිනන නැවත සැලසුම් කරනවා. එතකොට සේවකයන් එක්ක සමීපව වැඩ කරලා ඒගොල්ලෝ අභිප්‍රේරණය කරනවා. විවිධ දේවල් කියනවා. ඒක හඳ ක්‍රියාත්මක කිරීම හත්වෙනි එක. දැන් ක්‍රියාත්මක කළ නැවතුනොත් හරියනවද? නෑ. මොකද කරන්න ඕනේ? පාලනය, කාර්ය සාධනය හා විමර්ශනය කිරීමක් අවශ්‍යයි. මොනවද මේ දිසලක බලන්නේ? සැලසුම සංශෝධනය කරන්න මං කිව්වනේ. වැඩි කරක අපි සැලසුම් කරලා සැලසුම් කර ආකාරයක වැඩ කළාට අරමුණට ලං වෙන්නේ නැත්නම් මොකද කරන්නේ? සැලසුම සංශෝධනය කරලා බලන්න. ඒක වෙනස් කරන කොහේ කොහෙද වෙනස් වෙන්න ඕනේ? වැරදි වෙලා තියෙනවා නේද? නිවැරදි කිරීම කරන්න ඕන. අත්තරදී නිවැරදි කිරීම කරන්න ඕන. වැරදිච්ච දැන් හදා ගන්න ඕනේ. ඒ වගේම අපේ සැලසුම ඕන දෙයක් යල්පනිනවා. හැම දෙයක්ම යල්පනින්ද අපි උගන්වන ක්‍රමේ වුණත් අපි ක්‍රමවේද වෙනස් කරනවා. ඒක හන්ද මොකද කරන්න ඕනි? තවත් වැඩි දියුණු කරනවා. ක්‍රම වැඩි දියුණු කරනවා. එතකොට සැලසුම් වැඩි දියුණු කිරීමකුත් කරන්න ඕන. බලන්න. ඒ කරන්න ඕනි අවශ්‍ය නම් ඒ වගේම අත්තරදි හිම තියනවනේ වැරදිම් තියනවා නිවැරදි කරන්න ඕනි. ඒ වගේම නිරන්තර සාමාන්‍ය සාර්ථකත්වය කියන්නේ පුතේ නිරන්තර අපි වර්ධනය වෙන්න ඕනේ. කවදාකවත් අපිට දැන් මෙතනට ආව ඇති කියලා හිතන්න බෑ. දැන් ඔයාලා මුලින් තිබ්බේ ඕ ලෙවල්. ඕ ලෙවල් සමත් වුණාම හරිය කියලා හිතුවනේ. හරිනේ. දැන් උසස් පෙළ ඒටි. ආ උසස් පෙළ සමත් වුණාම හරිය කියලා හිතනවා නෑ. උපාධි. උපාධිය සමත් වුණාම හරිය කියලා හිතනවා නෑ. රැකියාව. රැකියාවට ගියාම හරිය කියලා හිතනවා නෑ. ඒකෙත් උසස් තියෙන මාස්ටර්ස් කරන්න ඕනි. ඩිප්ලෝමා කරන්න ඕනි. අලුත් වෙන දැනුම අලුත් කරගන්න ඕනි. දැන් අපි අලුත් කරගත්තේ නැහැ නා. දැන් මම උසස් පෙළ ලියලා දැනට අවුරුදු 28ක් වෙනවා. ඒතරේ දැනුම නෙවෙයි මාගල් තියෙන අලුත් දැනුමට අලුත් වෙන්න ඕනි අපි. අලුත් දැනුමට අලුත් වෙන්න ඕනි. එහෙම නැත්නම් පවතින්න බෑ. වැදේද? එතකොට ඉලක්ක අපේක්ෂිත ඉලක්ක හා සසඳන්න ඕනි සත්‍යයන්. එතන වෙනස්කම් විශ්ලේෂණය කළ වෙනස් වීමට හේතු හොයා ඒවා නිවැරදි කරන්න කටයුතු කරන්න ඕනි. ඉලක්ක වෙනස් කරන්න ඕනේද නැද්ද කියලා හඳුනාගෙන ඒවා නැවත විශ්ලේෂණය කළ වෙනස් කිරීම කරන්න ඕනි. ප්‍රතිඵල අනුව සැලසුම් අඛණ්ඩව වැඩි දියුණු කරන්න ඕනි. මම මේ කියපු කාරණා ටික. වැදේද? හරි. පියවරයන් 8ක් තියෙනවා. පියවරයන් 8 මතකද? අපි ආයෙත් මතක් කරමු පියවරයන් 8 පළවෙනි එක මොකද්ද? පළවෙනි එක මොකද්ද? පරිසර පරීක්ෂා. පරිසර පරීක්ෂා වේදී අපි පරීක්ෂා දෙකක් කරන මොනවාද? ඇනලිසිස් දෙකක් කරනවා. සොට් ඇනලිසිස් සහ පෙස්ටෙල්. ඔව් පෙස්ටෙල්. මේක අපි ගොඩක් කතා කරලා ගිය සතියේ.
ඉගාවට නිෂ්ඨාව අරමුණ හා පරමාර්ථ ශ්‍රේණි දෙක. ආ ඔව්. නිෂ්ඨාව අරමුණ හා පරමාර්ථ ස්ථාපිත කිරීම. තුන පරිසර වෙනස්කම් සිදු වෙයිද නැද්ද කියලා අපි සාධාරණ උපකල්පනයන් ගොඩ නගන්න ඕනේ. හතර මොකද්ද විකල්ප ගොඩ නැගීම? පහ විකල්ප විශ්ලේෂණය කළ සුදුසු විකල්ප තෝරගන්නවා. හය හය මොකද්ද? උපකාරක සැලසුම් සකස් කරන්න ඕනේ. ක්‍රියාත්මක කරන්න අවශ්‍ය උපකාරක සැලසුම්. හත ක්‍රියාත්මක කිරීමට පාලනය කාර්ය සාධනය විමර්ශනය කිරීම. හරි. සාර්ථක සැලසුම් කරන්නට පවතින පොදු බාධක මොනවද? ඇයි සැලසුම් කරන්නට පවතින පොදු බාධක මේවා කොච්චර වටිනවා වුණත් හරිම අමාරුයි. ඇයි අමාරු? ඇයි අමාරු? සාමාන්‍ය එහෙම තමයි. අපි කොච්චර හොඳ කිව්වත් හොඳ හොඳ කියන එක හඳුනා ගන්න අමාරුයි නේ පුතේ. ඇයි හොඳ කියන එක හඳුනා ගන්න අමාරු? ඒක තමයි ස්වභාවය. හොඳ කියන එක දෙන්න අමාරු. දෙන්න අමාරු වෙයි. ආ වර්ග තියෙනවානේ ඒ වගේ දේවල්. හා සාමාන්‍යයෙන් කෙනෙක් අපි දැන් අපි සාමාන්‍ය අපි කියනවා මෙහෙම පුතේ මේක මෙහෙමයි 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 කියලා. ඒක හඳුනාගෙන කටයුතු කරන එක දුෂ්කරයි පුතේ. ඒක තමයි ඇත්තට මේක සමහරවිට පවුපින් වගේ දේවල් එක තමයි ඒක බැඳිලා තියෙන්නේ. කොච්චර කිව්වත් ඒක බෑ. තමන්ගේ දෛවය කියලා කියන්නේ ඒක තමයි. හරි. එතකොට සැලසුම් කරන්නේ කොච්චර යහපත් වුණත් මේකට පොදු බාධක තියෙනවා. එකක් තමයි මේ අනාගතයට බයයි. අනාගතයට බය තියෙනවා. තීරණ ගන්න බයයි. අපිට පේන්නේ නැහැනේ අනාගතය. පේන්නේ නැති අනාගතයකට තීරණ ගන්න බයයි. අපිට ඕක තේරෙන්නේ නැහැ. අනිත් එක මෙච්චර කාලයක් මම මේ ආපු ගමන සැලසුම් හදලා නෙවෙයි ආවේ. අන්න එහෙමත් තියෙනවා. එතකොට ඉදිරියේදී මේ නොපෙනෙන අනාගතයකට සැලසුම් කරලා තීරණ අරගෙන බංකුලොත් වෙයි කියලා බය තියෙනවා. වෙළඳපොළ පිළිබඳ අවබෝධයක් නැහැ. විශ්වාසයක් නැහැ. දුර දකින්න හැකියාවක් නැහැ. මෙන්න මේ වගේ නිසා විවිධ බිය තත්ත්වයන් නිසා මොකද වෙන්නේ? අනාගත තීරණ ගන්න බය වෙනවා. අනාගත තීරණ ගන්න බය වෙනවා. ඍණාත්මක භාවය. අනාගතය පිළිබඳ ධනාත්මක සිතුවිලි නැහැ. අඩුයි. මදි. බොහොමයක් ඉන්නවානේ. ආ කියලා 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 ඉවරනාට පස්සේ කියනවා ඒ උනා කියලා පටන් ගන්නවා. ඒ කියන්නේ ඍණාත්මක. ඍණාත්මක. සාමාන්‍යයෙන් පන්තියේ වේලාසනේ අරණක් වත් පොඩි මද සතුරක් තියෙනවා. වේලාසන ගෙදර යන්න පුළුවන් කියලා. එතකොට අන්න ඒ වගේ එහෙම තියෙනවා. සාමාන්‍යයෙන් අපි තු පාඩම් අද මේ ටික පාඩම් කරන්න ඕනි හිතෙනවා කමක් නැහැ හෙටම බලනවා කියලා. සිත් ධනාත්මක එහෙම නැත්නම් ඒ දේ එක මට්ටම එක අදහසල තිර අදිටනේ ඒ දේ කරන්න තියෙන සිතුවිල්ල අඩු. එහෙම තත්ත්වයක් තියෙනවා. අපි කියන ඍණාත්මක භාවය. එහෙම නැත්නම් අනාගතයේ පිළිබඳ ධනාත්මක සිතුවිලි වල මද මදි බව අඩුයි. එහෙම තියෙන ඕනම බොහොමයක් ඒ වගේ. කට්ට කාගෙන යන අය අඩුයි. පොඩ්ඩ බැරි වෙනකොට බෑ කියලා පටන් ගන්න. එහෙම නැත්නම් වැඩි පටන් ගන්නව බෑ කියලා. මන්ද කියන්නේ අපි කියන මොකද්ද? කනස්සල ස්වභාවය. සාර්ථක තමනක් තියෙන්නේ. දැන් සමහර වෙලාවට sannivedanaya durwalai na. දැන් මගේ අරමුණු මගේ සැලසුම් sannivedanaya කරගන්න බෑ. sannivedanaya කියන කෙනෙකුට පහදලා දෙන්න ඕන. පැහැදිලි කරන්න ඕන කියලා දෙන්න ඕන. ඒක ආයතනයට ගලප ගන්න ඕනේ. ආයතනයේ සංස්කෘතීන් වලට අනුව ගලප ගන්න ඕන. එහෙම හැකියාව අඩුයි නා. මොකද වෙන්නේ? මේක බාධාවක් වෙනවා සැලසුම් කරණයට. හරි. එතකොට
දැන් මේ sannivedanaya කරගන්න බැරි වුණාම sannivedanaya කියන්නේ පුතේ සාමාන්‍යයෙන් කලමනාකරුවට තියෙන මොනේ දෙයක්. දැන් ආයතනේ අරමුණු පැහැදිලි කරන්න පැහැදිලි කරනවා කියන sannivedanaya. එතකොට සැලසුම් සකස් කරනවා කියන එක sannivedanaya කතා. sannivedanaya ඕනේ. ඒ වගේම සේවකයන් දිරිගන්නාන sannivedanaya අවශ්‍යයි. අද සේවකයන් දිරිගන්නේ අපි වචනවලින්. ආ උපදෙස් දෙනවා. අපි ලංවන ආකාර sannivedanaya හරි වැදගත්. ඉතින් මෙන්න මේ නිසා මේ කලමනාකරුවන්ට මේ sannivedana දුර්වලතාවයන් පවතිනකොට අයිතිකරුවන්ට කලමනාකරුවන්ට sannivedana දුර්වලතා පවතිනකොට ඒක බලපානව සැලසුම් කරන්නේට. එතකොට දැන් මේකේ සංස්කෘතිය වෙනස් වෙනවනම් භාෂාව වෙනස් වෙනවනම් ඒ වැනුත් උදාසීනතාවයන් ඇති වෙනවා. දැන් අපි අපේ sannivedaneedi සංස්කෘතික මේ වාසියෙන් භාෂාම වාසියෙන්ත් අපි එකට ගලප ගන්න. එහෙම නොවුනොත් මොකද වෙන්නේ? පළදායි sannivedakayeku වෙන්නේ නැහැ. ඒක හන්ද sannivedanayan දුර්වල වුණොත් අපි අපේ සැලසුම් කොච්චර හැදුවත් වැඩක් නැහැ. දැන් අපි තුමු සැලසුම් හදලා තියෙනවා. ඒ සැලසුම ලංකාවට ක්‍රියාත්මක කරවන්න ලංකාවේ විසිරලා ඉන්න කලමනාකරුවන්, ඒරියා මැනේජර්ස්ලා, රෙෆ්ලා, ඩීලර්ස්ලා මේගොල්ලෝ නිවැරදිව sannivedanaya දැනුවත් කරන්න ඕනේ. ඒ නිවැරදිව දැනුවත් නොකළොත් මොකද වෙන්නේ? අපේ සැලසුම මේගොල්ලෝ දන්නේ නැහැ. එහෙම උත් ඒක දැඩි බාධාවක් වෙනවා අපේ සැලසුම සාර්ථක කරගන්න. හරිද? නිර්මාණශීලීත්වයේ මදභාවය දුර්වල නායකත්වයේ මගින් සේවකයන් උදාසීන වීමට අධෛර්යයටපත් වීම නිර්මාණශීලීභාවය අඩු වෙනවා. මගේ උපක්‍රම, මගේ ක්‍රමවේද, මගේ විකල්ප නිර්මාණශීලී වෙන්න ඕනේ. හැමෝම කරන දේ කරලා කරන්න අමාරුයි. නිර්මාණශීලී වෙන්න. බලන්න ඔය ඇඩ්වර්ටයිස්මන්ට් උනත් මිනිසුන්ට ලං වෙන්නේ නිර්මාණශීලීත්වයෙන්. මිනිසුන්ට ලං වෙන්නේ නිර්මාණශීලීත්වයෙන්. දැන් බලන්න එක් එක් ඇඩ්වර්ටයිස්මන්ට් දිහා බලන්න පොඩ්ඩක්. කොච්චර නිර්මාණශීලී ඒවා අපිට මතක තියෙනවා. අනිත් ඒවා මතක නෑ. ඒක නිසා නිර්මාණශීලීව සකස් කරන සැලසුම් ඇඩ් එක පවා අපි අරමුණු ඉස්සරහට තල්ලු කරනවා. නිර්මාණශීලී භාවය අඩු වෙන්න මොකද වෙන්නේ? පස්සට තල්ලු කරනවා. ඒක හන්ද නිර්මාණශීලීව සැලසුම් සකස් කිරීම අවශ්‍යයි. මේවා පුතේ මේ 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 සාමාන්‍ය පාඩමල විතරක් නෙවෙයි. ඔයාලටත් වැදගත්. ඔයාලට මතක හිටින්නේ නැති නැති දේවල් මතක තියාගන්න නිර්මාණශීලී ක්‍රම හදා ගන්න ඕනේ. මතක හිටි නිර්මාණශීලී ක්‍රම හදා ගන්න ඕනේ. එහෙම නොවුනොත් අපිට මේ නිකම් මන්ද උත්සාහය වෙනවා. නිර්මාණශීලී භාවය අඩුයි නම් නායකත්වයේ දුර්වලයි දුර්වලයි නම් සේවක උදාසීනයි. අධෛර්යයටපත් වෙනවා. දැන් මම නම් මම තමයි ඔයාලව අප් කරලා ගන්න ඕනේ. ඔල අප් කරලා ගන්න නම් මම එක දිගට පන්ති මට මාගේ ඉස්සරහා ඉන්නවා නම් මට වැඩ කරවන්න පුළුවන් කියලා ඔයාලා ඒක දන්නවනේ. ඒක තමයි ඒ ඒ හැකියාව තියෙන්න ඕනේ. කැමැත්තෙන් වැඩ කරන තැනට ගේන්න ඕනේ වැඩ කරන අය. එහෙම වුණාම ආයතනයට ගෙනියන්න පුළුවන්. එතකොට නිර්මාණශීලීත්වයේ අඩුයි නම් නායකත්වයේ දුර්වලයි නම් සේවකයෝ අධෛර්යයටපත් වෙනවා. උදාසීන වෙනවා. ඒතර සැලසුම් ප්‍රමාණවත් ඉටු කරන්න බෑ. විග්‍රහ කරන්න බැරි වෙනවා. එතකොට එහෙම වුණාම කලමනාකරුවන් ඒ වගේම කලමනාකරුවන් සැලසුම් කරන්නේ නැති කැපවීම අඩුයි නම් ඒකත් බලපාන නිර්මාණශීලීත්වයට. නොවැදගත් තොරතුරු, කල්ලිකුත්තු තොරතුරු, ගුණාත්මක බව අඩු තොරතුරු හෝ ප්‍රමාණවත් නොවන තොරතුරු. දැන් අපිට සැලසුම් කරන්නේ වැදගත්ම දේ තොරතුරු. තොරතුරු වැදගත් නැත්නම්, නොවැදගත් තොරතුරු නම් තොරතුරු අප්ඩේට් නැහැ. කල්ලිකුත් වෙනවා. ක්වලිටි තොරතුරු නැහැ. එහෙම නැත්නම් ප්‍රමාණවත් තොරතුරු නැහැ. අඩුයි තොරතුරු. එහෙම වුණාම අපේ සැලසුම අසාර්ථකයි. මොකද අපි සැලසුම සකස් කරන්නේ අවිනිශ්චිත අනාගතයක. නොපෙනෙන අනාගතේ, ඉදිරි අනාගතේ. එතකොට ඒ ඉදිරි අනාගතේ නිවැරදිව විශ්ලේෂණය කරගන්න, විග්‍රහ කරගන්න අපිට මොනවද ඕනි? තොරතුරු. ඒ මට්ටමට තොරතුරු නැත්නම්, තොරතුරු වැදගත් නැත්නම්, ක්වලිටි නැත්නම්, ප්‍රමාණවත් නැත්නම්, කල්ලිකුත් වෙලා නම් මොකද වෙන්නේ? අපේ සැලසුම් සාර්ථක කරගන්න බෑ. දැන් සමහර අය බලන පාලනය කරගත හැකි විචල්යන් කෙරෙහි පමණයි.
නෑ පාලනය කරගත නොහැකි විචල්යන් පාලනය කරගත නොහැකි විචල්යන් මොනවාද මොනවාද පාලනය කරගත නොහැකි විචල්යන් පාලනය කරගත නොහැකි විචල්යන් මොනවාද ආ බාහිර පරිසරයේ බාහිර සාධක අපේ පාලනයෙන් මිදිටිය වඩා අපි කියන බාහිර පරිසරය කියලා නේද මේ බාහිර පරිසර සාධක මේ ඒව දිහා නොබල අපිට ව්‍යාපාරයක් කරගෙන යන්න බෑ අපි මොකද කරන්න ඕනේ බාහිර සාධක නැත්නම් පාලනය කළ නොහැකි චල්යන් පාලනය කළ නොහැකි සාධක පාලනය කරගන්න පුළුවන් මට්ටමට එහෙම නැත්නම් ඒවායෙන් වෙන බලපෑම ආයතනයට අවම වන පරිදි කොහොමද කටයුතු කරන්නේ කියලා සැලකිලිමත් වෙන්න කොරෝනා දවස්වල ව්‍යාපාර වහලම තිබ්බනම් මොකද වෙන්නේ? දෙයියන්ගේ පිට. දැන් මොකද වෙන්නේ? ඉටිගොල්ල ගහගෙන, වීදුරු ගහගෙන, ආ වතුර ටැප් හයි කරගෙන, සැනිටයිස් හයි කරගෙන, උණ බලාගෙන වැඩ කරන පරිසරය හදාගන්න. එහෙම වුණාම තමයි ආයතනයට ඒ ඉලක්කවලට යාගන්න පුළුවන් වෙන්නේ. පැහැදිලිද? එතකොට තවත් දේවල් තියෙන මොනවාද? වෙනස් වීම නැති අකමැත්ත. සමාන මේකට අදාළයි කියලා වෙනස් වීමට අකමැතිය ගොඩක්. වෙනස් වීමට අකමැති වුණාම සැලසුම් සකස් කරගන්න අමාරුයි. ප්‍රමාණවත් සම්පත් නැත්නම් සම්පත් ප්‍රමාණවත් නැත්නම් අපි කොච්චර දෙඟලුවත් වැඩන්නේ නැහනේ. සම්පත් නැත්නම් මුදල් නැත්නම් මානව සම්පත නැත්නම් අමුද්‍රව්‍ය නැත්නම් අපේ සැලසුම් සකස් කරගන්න අමාරුයි. කොහොමද මේවා මැඩපවත් ගන්නෙ? මේ බාධාවන් මැඩපවත් ගන්නේ කොහොමද? අවිනිශ්චිත බාධක තියෙනවා. කොහොමද බාධා මැඩපවත් ගන්නේ? අවිනිශ්චිත බාධක කොහොමද මැඩපවත් ගන්නේ? අවිනිශ්චිත බාධක කොහොමද මේ කරගන්නේ? හොඳින් සැලසුම් කරන්න ඕන. හොඳින් සංවිධානය කරන්න ඕන. ඒ වගේම විකල්ප නිවැරදිව හඳුනා ගන්න ඕන. අවිනිශ්චිත වාදක දැන් අපි තුමු අනාගතය අවිනිශ්චිතයි පොලි අනුපාත කොයි වේද මිල මට්ටම කොයි වගේද කොරෝනා තත්ත්වයන් කොයි වගේද එහෙම තියෙනවානේ එතකොට ඒවට අපි සංවිධානය වෙන්න කොහොමද ඒව මග හැරගන්නේ කියලා එතකොට සංවිධානය හා නායකත්වය මේ සඳහා මාර්ග හඳුනාගෙන පහසුකම් සලසන්නේ නැහැද සම්පත් ප්‍රමාණවත් වෙන්නේ නැහැ මොකද වෙන්න ඕනේ සම්පත් ප්‍රමාණවත් නැත්නම් මොකද කරගන්න ඕනේ ඒ සම්පත් සීමිත වෙන්නේ කියලා හඳුනාගෙන අවශ්‍ය සම්පත් ලබා ගන්න කටයුතු කරන්න ඕනේ. ඒ සම්පත් සීමිත. සීමිත වෙන්නේ මොන හේතුන් මතද? ඒ හේතුන් හඳුනාගෙන ගැටලු නිරාකරණය කර ගන්න ඕනේ. එතකොට අපිට පුළුවන් සම්පත් අපය ගන්න සීමිත සම්පත් සම්පත් සීමිත නොවන ආකාරයට කටයුතු කරන්න පුළුවන්. ප්‍රමිතිකරණය නොමැති මහා විශ්ව සංවේදන බාධා ප්‍රමිතිකරණයක් නැත්නම් නියර ප්‍රමිතිකරණය කියන්නේ අපි හදා ගන්න ඕනි මෙන්න මෙහෙම දෙයක් දැන් අපි තියනවා නම් ප්‍රමිතිකරණයට එකක් උදාහරණයක් පාන් ගෙඩියකට පිටි කොච්චර ඕනිද දශමයටම හදා ගන්න ඕනි ආසන්න ග්‍රෑම් 5ක් ඇතුලේ හදා ගන්න ඕනේ. එතකොට අපි හිතමු බහණ්ඩ ඒකකයකට සම පිළිවැය. මේවා හදා ගන්න ඕනේ අපි. අන්න ඒ වගේ විවිධ දේවල් අපි ප්‍රමිත හදා ගන්න ඕනේ. ප්‍රමිත හදාගත්තාම තමයි වෙනස්කම් මනින්න පුළුවන්. ප්‍රමිත නැත්නම් වෙනස්කම් මනින්න බෑ. ප්‍රමිත නැත්නම් වෙනස්කම් මනින්න බෑ. ප්‍රමිත කියන්නේ අපි අපේක්ෂා කරන තත්ත්වයක්. ඇඳුමක් මහන්න ටේලර් කෙනෙකුට ගත වෙන කාලය කොච්චරද දවසකට කපන්න පුළුවන් ගඩොල් සංඛ්‍යාව දවසකට කපන්න පුළුවන් බ්ලොක් ගල් සංඛ්‍යාව දවසකට පෙදරේරියෙකුට ගහන්න පුළුවන් කපරාල් වර්ග අඩි සංඛ්‍යාව එහෙම ප්‍රමිතියන් හදා ගන්න ඕන ඒ අනුව තමයි අපිට ප්‍රතිඵල විශ්ලේෂණය කරන්න පුළුවන් විචලතා හඳුනා ගන්න පුළුවන් එතකොට ප්‍රමිතිකරණයක් නැත්නම් සැලසුම් වැඩක් නැහැ ප්‍රමිතිකරණයක් හදා ගන්නවා අතන විශ්ව සංවේදන බාධා තියෙනවා සංවිධානයේ සියලුම පාර්ශ්වයන් සංවිධාන ඉලක්ක හා අරමුණු සංනිවේදනය කිරීම
දැන් මම කරන්නේ මොකද්ද කියලා මගේ ආයතනෙ ඉන්න හැමෝම දැනගන්න ඕන. අතුගාන සේවකයාගේ ඉඳලා ඉහළ කළමනාකරුවා දක්වා දැනගන්න ඕනේ මොකද්ද මගේ අරමුණ. එහෙම නැත්නම් බෑ. එහෙම නැත්නම් බෑ. හැමෝම එක පැත්තට යන්න ඕනේ. එක එක පැත්තට ගමන් කරන්න ඕනේ. එක්කෙනෙක් මේ අතර එක්කෙනෙක් මේ අතර එක්කෙනෙක් මේ අතර එක්කෙනෙක් මේ අතර වුණොත් මොකද වෙන්නේ? ඉලක්කයට යන්න බෑ. හතර පැත්තට ඇද්දම බෑ. එක පැත්තට යන්න ඕනේ. එක පැත්තටයි ප්‍රවාහය, එක පැත්තටයි ගමන් කිරීම. එහෙනම් අපි කියන මොකද්ද? සියලුම සේවකීන් සියලුම ආයතනයේ සේවකයන් ආයතනයේ අරමුණු හා පරමාර්ථ නිවැරදිව හඳුනා ගන්න ඕනේ. එතකොට පුළුවන් ළඟා කර ගන්න ඕනි දේවල් හඳුනා ගන්න. ඒ වගේම නිරන්තරයෙන්ම මේක පසුවිපරම් කරන්න ඕනි, උනන්දු කරන්න ඕනි, යාවත්කාලීන කරන්න ඕනි. නිරන්තරයෙන් මතක් කරන්න. පාරර්ථේමනේ දවස ගානේ අපි අභිප්‍රේරණය කළාම තමයි දවස නිරන්තරයෙන් ඔයාලගේ දැනුම අප්ඩේට් වෙන්නේ. ඒක නිසා නිරන්තරයෙන්ම යාවත් කාලීනව තොරතුරු ගන්න ඕනි. ළඟා කරගත්තු ක්‍රියාවලිය පිළිබඳ අවබෝධ වෙන්න ඕන, අවබෝධය ලබා ගන්න ඕන. අභිප්‍රේරණේ චිත්ත ධෛර්යය හා ඵලදායිතාවය ඇති බාධා. අභිප්‍රේරණය මාදී උනන්දුව මාදී චිත්ත ධෛර්යය අනීබේ කියලා පටන් ගන්නවා. ඵලදායිතාවයේ බාධා. මෙන්න මේවා හරි ගැටලු. සාමාන්‍යයෙන් ප්‍රශ්නයක් ඔයාලා ප්‍රශ්නයකට විසඳුම් හොයද්දී විසඳුම් හොයාගන්න අතෙක් ඊගෙන අවධානයෙන් ඉන්නවනම් සැලකිල්ලෙන් ඉන්නවනම් මොකද කරන්න පුළුවන්? ඉලක්කයට යන්න පුළුවන්. ඒක හන්දා නිරන්තරයෙන්ම ඒ චිත්ත ධෛර්යය තමන්ට තියෙන උනන්දුව උත්සාහය අතාරින්න එපා. ඉහළ කළමනාකාරීත්වය නම්ය සීලී තීරණ ගැනීම. දරදඬු තීරණ ගන්න නැතුව නම්ය සීලී තීරණ ගන්න ඕනේ. සේවකයන්ට පාරිතෝෂික ලබා දෙන්න මේ ඉලක්කයට ආවම මෙහෙම ගෙවනවා. මේ ඉලක්කයට ආවම මෙහෙම ගෙවනවා. රෑ වැඩ කළාම ඩබල් ගෙවනවා. සෙනසුරාද වැඩ කළාම ඩබල් ගෙවනවා. අන්න ඒ වගේ පාරිතෝෂික ලබා දෙනවා. හොඳ නායකත්වයක් තියෙන මිනිස්සු පාරිතෝෂික නැතුව වුණත් වැඩ කරනවා. එකන්ද හොඳ නායකත්වය කියන එක හරි වැදගත්. වැරදි නායකත්වයක් තුලින් බොහෝ බාධක මගහරවා ගන්න පුළුවන්. මිනිස්සු සාමාන්‍යයෙන් උනන්දුවෙන් වැඩ කරනවා. මොනව නැතත් සර්ට බෑ කියන්න බෑනේ කියලා එහෙම කියනවා. සර්ට බෑ කියන්න බෑරි කියලා වැඩ කරනවා. ඒක තමයි නිවැරදි නායකත්වය. වෙනස් වීමේ ක්‍රියාවලිය දැන් සාමාන්‍යයෙන් මිනිස්සු වෙනස් වෙන හරි අකමැති. ඒක නිසා වෙනස් වීමක් කරනකොට ඒ ක්‍රියාවලිය මැනේජ් කරන්න ඕනේ, මෙහෙයවන්න ඕනේ, කළමනාකරණය කරන්න ඕනේ. මේකට වෙනම විෂයක් තියෙනවා ඔයාලට කැම්පස් වලදී ඉගෙන ගන්න පුළුවන්, චේන්ජ් මැනේජ්මන්ට් කියලා. වෙනස් වීම කළමනාකරණය කිරීම. වෙනස් වෙන එක මැනේජ් කරන්න ඕනේ. එහෙම නැත්නම් ආයතනයකට අමාරුයි. සැලසුම් කරන මූලධර්ම එකක් තමයි ලැබිකම පිළිබඳ මූලධර්ම. මොකද්ද ලැබිකම කියන්නේ? ආයතනයේ සමස්ත කණ්ඩායම ලැබිකමකින් යුක්ත, උනන්දුවකින් යුක්ත, ආයතනයට හැඟීමකින් යුක්තව සැලසුම් කරන්න එකතු වෙන්න ඕනේ. කොහොමද සැලසුම් කරන්න එකතු වෙන්න ඕනේ මේ ආයතනයේ සේවකීන්? හැඟීමෙන්. ඒක මගේ වැඩ, මගේ ඇඟේ කෑල්ලක් වගේ එන්න ඕනේ. එහෙම නැත්නම් අර අපි කියන එපාවායට හොදි බෙදෙනවා වගේ කියලා ඕනවට එපාවට කළොත් ඒක සැලසුම් කරත සාර්ථක නෑ. ලැබිකම කියන්නේ උනන්දුව. අසමං එන්න. එහෙම එන්න ඕනේ. ලැබියාවකින්, කැමැත්තකින්, ආසාවෙන්, ආයතනය ගැන හැඟීමකින් සැලසුම් කරන්නට එකතු වෙන්න ඕනේ. එහෙම වුණාම අපි කියනවා ලැබිකම පිළිබඳ මූලධර්මය. නිර්මාණශීලීත්වය පිළිබඳ මූලධර්මය. සැලසුම නිර්මාණශීලීව තියෙන එකම කොපි කරන එක නෙවෙයි. අලුත් විදියට හිතන අලුත් විදියට ඉතන කුමාරතුම මුනිදාසයන් කියන අලුත් දෑ නොතනන දෑ නොනගි කියන ඕනම පුද්ගලෙක් මේ ලෝකෙත් පවතින අලුත් දේවල් මත, ඕනම ව්‍යාපාරයක් පවතින අලුත් දේවල් මත. දැන් ඉස්සෙල්ලාම අපු ටීවී එක පොයි වගේද? බ්ලැක් ඇන්ඩ් වයිට්. පටපට ගාලා කඩන්න ඕනි මීටරේ.
switch ha meter e wenas karana channel ekak wenas karana patta patta gala kadena kaalayak karana meke ge wenawa kochchara kaduwat kochchara diunu kala kalu sudu vitarak ඊට පස්සේ වර්ණ රූප වාහිනිය යනවා ඒතර පට පට ගාලා කඩන්න ඕනේ ඇන්ටනාව කරකවන්න ඕනේ ටියුන් කරන්න ඕනේ බලන්න දියුණු වෙන විදිය නිර්මාණශීලීත්වය ඊට පස්සේ එනවා රිමෝට් එකකින් රිමෝට් ඇන්ටනාව රිමෝට් එකකින් channel මාරු කරන්න පුළුවන් ඊට පස්සේ එනවා picture in picture කියයි ආ නයිකම් කියයි LED කියයි LCD කියයි LCD LED ආ Bara peti apa lagi kau? Dengan binti ilan pula monitor apa lagi kau? Dengan ini, dengan 3D tino, satellite TV tino, PO TV tino. Nirman sih, heita mana aja dikelapi dana. Own apa biaya paraya, own apa bisnis sega, own mah itu nih harga apa itu ini nirman sih li selusun sakas kelut itu tera. Nirman sih li selusun sakas kelut itu tera. Nirmana sili makari itu karena itu adalah istirahat yang nanti. Balapan kirim apili bandar mulai dar. Kalau mana karuan deh kiyawat ini, tamang ya atas serva kian deh balapan karan. Mei wede mei vela wat ori. Mei wede mei vela wat ori kila kian pulang kamar tienno. Mei vela wat ori vela wat serva kian deh kiyawat tienno. Apik kena balapan kirim apili bandar mulai dar. ප්‍රමුඛතාව පිළිබඳ මූල ධර්ම අවශ්‍ය දේ අවශ්‍ය වෙලා නැත වැඩක් තියනවාද ඈ අවශ්‍ය දේ අවශ්‍ය වෙලාවට ඉටු කරව ගන්න හැකියාව තියෙන්න ඕනේ ප්‍රමුඛතාව පිළිබඳ මූල ධර්ම නම්‍යතාවය පිළිබඳ මූල ධර්ම නැමෙන්න ඕනේ දෙයලා තන නැමෙන්න ඕනේ අපි කියන මෝල් ගස් කිල්ල වගේ කියලා එහෙම නෙවෙයි අවශ්‍ය තැනට අවශ්‍ය පරිදි නම්‍ය සීලිය කටයුතු කිරීමේ හැකියාවක් තියෙන්න ඕනේ Kale pili bana mulu darmi kale hari ra kala mana gan negara gan non. Awas si bela ora sela suma sakas karan don. Kale pili bana mulu darmi. Handa yang weda pili bana mulu darmi. Handa yang hengi mati. Magi kota semeka. Magi kota semeka mang ai tani meni ngitu kala yitu mai. Kila hengi me weda karan non. Handa yang weda pili bana mulu darmi. Mami kada sama ni. අපි කටියත් එක වැඩක් දැන් අපි තම ආයතනයක සේවකී එහෙම තියෙනවා ආයතනයක සේවකී හිතාමතා හිටිකමන් ගෙදර නවදිනු නම් එයා හිතන මම නොගියර කමක් නැහැ මම නොගියර පාඩුවක් නැහැ කියන මං වැඩක් නැහැ කියන කෙනෙක් ඇයිද උකට පින්නවල සෙන්ටර් එකේ කෑගල්ලේ පින්නවල සෙන්ටර් එකේ තාප්පේ ගහලා දෙනවා මග හරින්නෝ මග හැරිති මග හරින්නෝ මග හැරිති කියලා. දැන් අද මම මේක බැලුවා මම මේ සතර දිනකට මම කරන්නේ නැහැ. කරන්නේ පුතේ මේ මැසේජ් එක රීඩ් කරලා තියෙනවා. අද පන්දි තියෙනවා කියලා මැසේජ් එක රීඩ් කරලා තියෙනවා. චේතනා කවිස්කා පාරමී රිද්මි නෙත්ම සුලක්ෂි ලක්ෂිකා එතකොට පන්ති තියෙනවා කියන පණිවිඩය රීඩ් කරලා තියෙනවා මේ අයට අමතරව අයගොල්ලෝ තමයි රීඩ් කරලා තියෙන්නේ එතකොට අනේ මම වේලාසන දැම්ම මේ මේ පන්ති තියෙනවා කියලා නේ වේලාසන දාපු පණිවිඩය රීඩ් කරලා තියෙනවා චේතනා ඉසුරු අවිස්කා නිමේස් පාරමී රිද්මා සංජානා සංජානා තාමත් ඉන්නවනේ ගෲප් එකේ නෙත්නි සුලක්ෂි අචිනි ඉෂාන් ලක්ෂිකා චමෝදි විතරයි කියවලා නැත්තේ කියලා නැත්තේ හරිද එතකොට දැන් එහෙමත් මේ මේ මැසේජ් එක දැනගෙන මේක ලොග් වෙනවත් උත්සාහයක් නැත්නම් මැසේජ් එකක්වත් තියන්නේ නැත්නම් අපහසුයි කියලා අන්න ඒ වගේ වට කියනවා කලමනාකරන ඒ මොකද්ද
නොසලකා හැරීම පිළිබඳ නොසලකා හරින ඉග්නෝ කරන හැම එක නැතුවට කමක් නැහැ ලැදිකම ලැදිකමක් නැහැ කියන එක ඒක හන්දා සාමාන්‍ය අපි වැඩ කරනකොට මේ අවශ්‍යයි කියලා වැඩ කරන්න ඕනේ සාමාන්‍යයෙන් මේ එහෙම උනන්දුවෙන් වැඩ කිරීමක් අවශ්‍යයි මාස 4කින් 5කින් 5කින් විතර මෙතන 5යිනේ අපිට තියෙන්නේ වැඩ කරනකොට ඇත්තටම මෙහෙම තියෙනවා අපි වැඩ කරද්දී අන්තිමේ ක්‍රියාත්මක කළ හැකි බව පිළිබඳ මූලධර්ම ක්‍රියාත්මක කළ හැකි බව අපේ සැලසුම් ක්‍රියාත්මක කරන්න පුළුවන් වෙන්න ඕනේ ක්‍රියාත්මක කරන්න බැරි නම් ඒ සැලසුමෙන් ඇති වැඩක් නැහැ නේ සැලසුම ක්‍රියාත්මක කරන්න පුළුවන් මට්ටමට සකස් කරන්න ඕනේ මේව පොඩ්ඩක් නැවත කියව ගන්න ඊට පස්සේ පුතේ තියෙනවා අරමුණු මූලික කර්ම කළමනාකරණය කියලා අරමුණු මූලික අපි මේකට කියනවා මොකද අරමුණු මූලික කළමනාකරණය කියන්නේ මොකද අරමුණු මූලික කළමනාකරණය අරමුණු මූලික කරගත් කළමනාකරණය මැනේජ්මන්ට් බයි ඔබ්ජෙක්ටිව්ස් MBO කියලා කියන සමහරලාට නිතරම අපේ ටාගට් එකක් තියෙනවා මෙන්න මේක තමයි මගේ ඉලක්කය අපි නිතරම මේ අරමුණ මූලික කරගෙන වැඩ කරන්න ඕනේ දැන් ඔයාලගේ මූලික අරමුණ මේ දවස්වල අපේ මූලික අරමුණ මේ දවස්වල ලබන මාසේ අග වෙනකොට AT විභාගෙට යවන්න ඕනේ ඔයාලා. ෆයිනල් එක දෙවෙනි විභාගෙට යවන්න ඕනේ. ඒක අපහසු කාර්යයක් නෙවෙයි. අපහසු මම දැම අපහසු. හැබැයි අපි මේ විදිහට වැඩ කළොත් පුළුවන්. අසුලක්ෂය අගය කරනවා. පළවෙනි දවසේ සමාගම් අභ්‍යාසය කියලා දුන්නාට පස්සේ ඊළඟ දවසේ ප්‍රශ්න 5 3 4ක් හදාගෙන. අන්න ඒක තමයි තියෙන්නේ. එක්වරක් කිව්වම සාමාන්‍ය එක මම මම දෙවි තමයි එක්වරක් එක ගැළපිලක් කිව්වාම ඔයාලා දන්නවනේ මම ගැළපිලා ඔයාලා කියලා දෙන ප්‍රමේ එක ආයේ කවදාකවත් මතක තියෙන්නේ අමතක වෙන්න බෑ අමතක නොවෙන්න නම් ගෙදර ගිහලා බලන්න බලලා දා ගන්න ඕනේ තමන්ගේ මොළේට දාගන්න ආ මේක තමයි මේක මෙතන ඉහළ එකක් නැහැ හරිද සාමාන්‍ය ඒක තමයි තියෙන්නේ එක්වරක් එක දෙයක් කියලා දුන්නාට පස්සේ ඒක අරගෙන ග්‍රහණය කරගෙන නැවත බලලා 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 සේව් කරගන්න බැන්නා ස්ථිර කරගන්න බැන්නා තමන්ගේ මනසේ එක අපහසුයි ඈ එතකොට අපි අරමුණක් තියෙන්න ඕනේ අරමුණට වැඩ කරන්න ඕනේ මේක කියලා දෙන්නේ 1954 දී පීටර් ඩක කියලා ද ප්‍රැක්ටිස් ඔෆ් මැනේජ්මන්ට් කියලා පොතේ තියෙනවා මේ සංකල්පයේ මුලින්ම අරමුණු මූලික කළමනාකරණය එතකොට දැන් අපි නිතරම කිව්වද සැලසුම් කරණයේදී හැම සේවකයෙකුටම හැම දෙපාර්තමේන්තුවකටම හැම ආයතනයකටම අරමුණක් තියෙන්න ඕනේ මොන හරි ප්‍රොජෙක්ට් එකක් තියෙන්න ඕනේ අරමුණ මොකක්ද වෙන්නේ මෙහෙම දෙනවා කියලා විග්‍රහ කරගන්න මගේ අරමුණ මේක අද දවසේ මගේ අරමුණ මේක ද සාමාන්‍ය අපි පන්තියට එනකොට අපි දන්න මම අද දවසේ මේක කරන්න ඕනේ ඒ කියන්නේ අරමුණ මූලික කරගත්තු කලමනාකරණ එතකොට ඒ අරමුණක් තියනවා නම් කාර්ය සාධනෙ මනින්න පුළුවන් දැන් අපි හිතනවා දැන් අපි අද දවසේ කියන මම අද අපි හිත මොනවා හරි වැඩ කරන වැඩක් කියලා වත්තක් සුද්ධ කරනවා මම හිතමු මම අද අක්කර කාලම් සුද්ධ කරනවා අපි තු මගේ වගාවක වැඩ දින මම මෙන්න මෙච්චර ප්‍රමාණයක් අද දවසේ ඉවර කරනවා කියලා මට අරමුණක් තියෙන්න ඕනේ මේ දවස තුල මම මෙච්චර කරනවා බ්ලොග් ගාල් හදන එකේ දවසකට කැට 300ක් හදනවා කියලා ටාගට් එකක් තියාගත්තොත් මෙන්න තමයි අරමුණ දවසේ අරමුණ ඉලක්කේ එතකොට අපිට පුළුවන් අපේ කාර්ය සාධනේ වයින්න 300ක් කපනවා කියලා මම වැඩේ පටන් ගත්තා මට පුළුවන් උනේ 290යි ගොඩක් හොඳයි 190කට වඩා 95කට වඩා කාර්ය සාධනයක් තියෙනවා මම 310ක් කැපුවා ගොඩක් හොඳයි මං කැපුවේ 200යි අසාර්ථ පුද්ගලයෙකුට පුළුවන්කම තියෙන ටාගට් එකකට යන්න ඉලක්කයකට යන්න
අපි එහෙම ඉලක්කයක් අරමුණක් හදාගත්තාම අපිට ඒ තුල පුළුවන් මගේ කාර්ය සාධනය ඔබේ කාර්ය සාධනය මනින්න. ඔයාලා හිතා ගන්නවා අදද හෙට දවස තුල මෙන්න මේ ටික කරනවා කියලා. ඔයාලා හදා ගන්න හැම දවසකම උදේ පාන්දර දවසේ වාක්‍යයක් හදා ගන්න බුදුහාමුදුරුවෝ අර සමාපත්තිය සමවැදෙලා කල්පනා කළා වගේ. ඔයාලා හදා ගන්න හෙට දවසේ මම මෙන්න මේ ටික කරනවා. හෙට දවසේ මම මෙන්න මේ ටික කරනවා කියලා අද රාත්‍රියේ නිින්දටකට මෙනෙහි කරන්න. ඔයාලා දන්නා ප්‍රසිද්ධ ව්‍යාපාරික සරච්චන්ද්‍ර මහත්මයා එතුමා ව්‍යාපාර ගණනාවක් තියෙන ව්‍යාපාර ගණනාවක් තිබියදී එතුමා නිදහසේ ඉන්න කාලෙකුත් තියෙනවා. දවසක් එතුමා මුණ ගැහිච්ච වෙලාවක මම කිව්වා මම දේශනවලදී මේ වගේ ඔබතුමාව මම ආදර්ශයට ගන්නවා. උදාහරණයක් ගන්නවා. මගෙන් එහම මොකද කියේ? ඇයි ඒ කියලා. මං කිව්වා උත්තරම් වැඩ රාජකාරී තිබ්බත් ඔබතුමා රිලැක්ස් එකෙත් ඉන්නවා. එතකොට කියනවා මම සර් දවසේ කරන්න ඕන ටික මම සැලසුම් කරගන්න. මං කරන්නේ මෙන්න මේ ටික මේ ටික මේ ටික මේ ටික මම සැලසුම් කරගන්න. ඒතර මගේ කාලය මං ඇරේජ් කරගන්න මේකෙන් මේකට යනවා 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 මෙතනින් පස්සේ මම රිලැක්ස් වෙන්න ඉන්නවා. දීර් විරහස. ඔයාලට පුළුවන් හෙට කරන්නේ මොනවාද කියලා සැලසුම් කරගන්න. දැන් මේ පාඩමේ පුතේ මම සමහර දේවල් මම ඉස්සලා කතා කරපුවා මම රෙකෝඩ් කරේ නැහැ. එතකොට මේ රෙකෝඩින් එක බලන එක්කෙනාට ඒ ටික නැහැ. එතකොට අපි පිළිවෙලක් හෙට කරන වැඩ ටික මම හදා ගන්නවා. අපිට එහෙම තියෙන්න ඕනේ. එහෙම නැත්තම් කොහොමද කියන්නේ? කොහොමද අපි මෙච්චර වැඩ ටිකක් කරන්නේ? මේ කතා කරන වැදගත් කාරණා තුල හැදෙන්නේ කාගේ ජීවිතද? ඔයාලගේ ජීවිතද? ඔයාලගේ ජීවිත මෙතෙන්ට ගෙනාවොත් තමයි උඩට ගෙනාවොත් තමයි ඔයාලගේ අනාගතේ සාර්ථක යහපත්. එහෙම නැත්නම් මේ වගේ තැන්වලින් හැදුනොතින් අපිට සාර්ථක කරගන්න. ඒක නිසා තමාට තමා පිළිබඳ හොඳ හැඟීමක් තියෙන්න. කවුරුවක් ගැනනේ තමා ගැන. තමාට තමා ගැන හැඟීමක් නැතිකොට වෙන කෙනෙක් ගැන හැඟීමක් තියෙද? අවදාපත්. අවදාපත්. ඒක හන්දා එක තමා. මම කියන්නේ ආත්මාර්ථකාමී කියන එක නෙවෙයි. මේ කාලේ ඔබේ පරම යුතුකම ඔබගේ පරම කැපවීම අධ්‍යාපනය. පළමුවත් දෙවනුවත් තෙවනුවත් අධ්‍යාපනය. මෙන්න එකක් නේ. ඒකට අවශ්‍ය වටපිටාව හදා ගන්නවා විනා නිදහසට කාරණා කොතෙකුත් වැඩක් නෑ. මග හරින්නෝ මග හැරෙනවාමයි. එක දෙකක් එතන මඟ නොහැරි මේ වැඩ ටික කරන්න පුළුවන් පරිසරය හදා ගන්න. දැන් පුතේ මේ දැන් net මේ දන්නව net මේ නේද? යම් යම් අඩුපාඩු වුණාම ප්‍රතිඵල අඩු වෙනවා නේ net නේ? එතකොට ප්‍රතිඵල අඩු වෙනවා කියන්නේ පුතේ අපිට යන්න පුළුවන් ගමන අඩුයි. දැන් මෙහෙම හිතන්නකො මම ඒකයි කියන්නේ මේක හරියට කරන්න කියලා. අදියර එකේ කවුන්සල ලකුණු 100න් 60යි නම් තියෙන්නේ ඉස්සරහට යන්නේ 100ට කීයක් නැතුවද 40ක් නැතුව. අදියර දෙකේදී 100ට 60න් ඉස්සරහට ගියොත් අදියර දෙකේදී නැති වෙන ප්‍රමාණය කීයද? 60. එතකොට එහෙම මේ 100කින් 100කින් මං කියන්නේ ප්‍රතිඵල මදි අයටයි මම කියලා නෑ. ඉස්සරහට යන්න පුළුවන්. අපි S වලින් ඉස්සරහට කියලා කොට යන්නද? විභාග පාසේ වෘත්තියකට යනකොට මං කියව වෘත්තියකට ඕනේ ටැලන්ට් එක කියලා. ටැලන්ට් එක එන්නේ මෙතනින් පුතේ. ටැලන්ට් එක එන්නේ මෙතනින්. මනස අක්‍රියයි නම් මේ අතපය හොලවන්න බෑ. මනස වේගේ තමයි අතින් එළියට යන්නේ. මනස කියන්නේ මෙහෙම ලියපන් කියලා. මනස කියන්නේ එහෙම තමයි අත ලියන්නේ. මනස ස්පීඩ් නැත්නම් අත ස්පීඩ් වෙන්නේ නැහැ. ඒකම පුතේ ඔයාලට කියන්නේ මනසින් වැඩ කරන්න මනස දියුණු කරගන්න කියලා. මම හැමදාම කියනවා අද්දුරුකව ප්‍රත්‍යක්ෂ මම ආපු ගමන මම මේ කියන්නේ. ඒක නිසා මහන්සිලා වැඩ කරන්න. හෙට කළ යුතු දේ අද තීරණය කරන්න. මම හෙට නැගිටලා කරන්න මෙන්න මේවා කියලා. මේ අරමුණු තීරණය කරද්දී ආයතනයක් නම් ආයතනයේ අරමුණු තීරණය කරන්න ඕනේ. සේවකයන්ටයි කළමනාකරුවන්ටයි දෙපාර්ශ්වෙම එකඟ වෙන පරිදි. කළමනාකරුවා හදනවා සේවකයෙක් එකඟ නැහැ.
සේවක එකඟම නේම කලමනාකරු එකඟ නැහැ. එමුනාම ගමනක් යන්න බෑ. දෙපාර්ශ්වෙම එකඟ වෙන පරිදි අරමුණු පිහිටුවාගෙන වැඩ කරන්න ඕනි ආයතනයක. උතර අරමුණු මත දැන් අරමුණු මූලික වෙච්ච කලමනාකරණයේදී අරමුණු මත වැඩ කරන නිසා නිරන්තරයෙන් ආයතනයේ කාර්ය සාධනය උඩ ඇයි අරමුණ ඉටු වෙන්නේ ටාගට් එක ඉටු වෙන්නේ නිරන්තරයෙන්ම කාර්ය සාධන ඉහළ යනවා මේ අරමුණු සේවකයන් එක්ක සහභාගී වෙලා කැමැත්තෙන් කරන නිසා සේවකයන්ගේ කැපවීම සේවකයන්ගේ සහභාගීත්වය ඉහළ දා ගන්න පුළුවන් ඒක සාතික කර ගන්න පුළුවන් එතකොට සමස්ත සංවිධානයේම ගැළපෙන පරිදි අරමුණු පිටුවා ගන්න ඕනි හිමන උනොත් සමස්ත ආයතනීයම කාර්ය සාධනය ළඟා කරගන්න බෑ මොනවාද මේකේ වාසි කලමනාකරුවන් නා සේවකින් සෑම විටම අරමුණ ඉටු කරගන්න උත්සාහ කරනවා අරමුණ ඉටු කරගන්න සේවකයන් හා කලමනාකරුවන් දෙපාර්ශ්වෙම උත්සාහ ගන්නවා ඒක වැදගත් එතන සමස්ත සංවිධානයේම කාර්ය සාධනය වර්ධනය කරන්න පුළුවන් මේ තුල සමස්ත සංවිධානයේම කාර්ය සාධනය වර්ධනය කරන්න පුළුවන් සේවක ඉදිරි ගන්නන්න පුළුවන් අරමුණු ඉටු කරගත්තට පස්සේ ටාගට් වලට ආවට පස්සේ ඔවුන්ට බෝනස් දීලා ප්‍රසාද දීමනා දීලා දිරි ගන්නන්න පුළුවන් හැබැයි ඒ වගේම අරමුණු ආයතනයට ගැලපෙන පරිදි සේවකයන් හා කලමනාකරුවන්ට ගැලපෙන පරිදි ඇති කර ගන්න පුළුවන් වඩා යහපත් වෙනවා එහෙම වුණාම අරමුණු ඉටු කරගද්දී ආයතනයට තිබෙන බාධාවන් මොනවද කියලා හඳුනා ගන්න පුළුවන් ආයතනයේ තිබෙන බාධාවන් ආයතනික බාධාවන් මොනවද කියලා හඳුනා ගැනීම හැකියාව තියෙනවා අවාසි මොනවද නිරන්තරයෙන්ම අරමුණු වෙනස් වෙන විට කලමනාකරණය කිරීම දුෂ්කරයි අරමුණු නිරන්තරයෙන් වෙනස් කර ගන්න වුණොත් පරිසර තත්ත්වයන් මත කලමනාකරුවන් සේවකයන් අධෛර්යයට පත් වෙන අඩපණ වෙනවා කටයුතු එතකොට සේවයේ සේවක සම්බන්ධයේ දුර්වලයි නම් ආයතනයේ හිමිකරුවන් සහ සේවකයන් අතර සම්බන්ධයේ දුර්වලයි නම් අරමුණු මූලික කලමනාකරණය සාර්ථක කරගන්න බෑ. පැහැදිලිද? මෙහියුම් අරමුණු හේතු වෙන උපක්‍රමික සැලසුම් අවුල් වෙන්න පුළුවන්. මෙහියුම් අරමුණු. ආයතනයේ මෙහියුම් ක්‍රියාකාරකම් වලට තිබෙන අරමුණු ඇති කරගත්තොත් උපක්‍රමික සැලසුම් උපක්‍රමික සැලසුම් කියන්නේ ඊට වඩා උඩින් තියෙන සැලසුම් සැලසුම් මාර්ග මතකද? පාය සීලී සැලසුම් උපක්‍රමික සැලසුම් මතකද? තුලක්ෂි ඕස සහභාගීත්වය අධෛර්යමත් කරන කාර්යයන් යාන්ත්‍රික සංවිධාන හා අරමුණු මූලික ක්‍රියාවලියට බාධා සිදුවීම සහභාගීත්වය අධෛර්යමත් කරන කාර්යයන් සහභාගීත්වය අධෛර්යමත් කරන කාර්යයන් වෙන්න පුළුවන් ආයතනයේ සේවකයන්ගේ සහභාගීත්වේ නැහැ. ඒගොල්ලෝ අධෛර්යමත් කරන විදිහට නම් අපේ අරමුණු පිටුවගෙන තියෙන්නේ සංවිධානීය ගොඩනැගිලා තියෙන්නේ. උතර මේ අරමුණු මූලික කලමනාකරණයට එකෙන් බාධාවන් ඇති වෙනවා. ලේඛන කටයුතු වැඩි නම් ඒකත් දුර්වලතාවය. ලේඛන කටයුතු වැඩි නම් ලියකියවිලි වැඩි නම් සටහන් වැඩි නම් මොකද වෙන්නේ? සටහන් වැඩි නම් එතකොට ලේඛන කටයුතු වැඩි නම් එතකොට බාධාවක් වෙනවා අරමුණු මූලිකව කටයුතු කරන්න. හරි මම හිතනවා අදට ප්‍රමාණවත් කියලා. මොනවද තියෙන ප්‍රශ්න පුතේ? මම කිව්වත් ප්‍රශ්න උත්තර දෙන්න ටික පොදු සාමාන්‍ය කොහොමද දෙන්නේ? හරි මෙහෙමයි. මම නිරන්තරයෙන් මතක් කරනවා මම කියන දේ නෙවෙයි වැදගත් පුතේ ඔයාලට ඔයාලගේ අනාගතයේ මම නිරන්තරයෙන්ම කියනවා අපිට මොනවා කියන්නත් පුළුවන් හැබැයි මේවයි ඵල භුක්ති විඳින්නේ ඔයාලා විභාග වලින් සමත් වුණාම ඉහළ රැකියාවන් වලට ගියාම ඒවයි ඵල භුක්ති විඳින්නේ ඔයාලා ඒක නිසා ඉතාමත් උනන්දු වෙන යුක්ත මතක තියාගන්න මේ හදන්නේ තමන්ගේ අනාගතේ මේ හදන්නේ තමන්ගේ අනාගතේ කියන එක සිත් හිතාගෙන හොඳ සැලසුමකින් වැඩ කරන්න හොඳ සැලසුමකින් වැඩ කරන්න ඔයාලට පුළුවන් ඔයාලගේ අනාගතය ජය ගන්න. හරි? එහෙමනම් අපි අදට නවත්තමු. සියලු දෙනාට සුබම සුබ රාත්‍රියක් වේවා.